හෙලෝ යාළුවනේ සිනමා ඉන්දි වර්ල්ඩ් වෙත සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලන්න යන්නේ 2025 රිලීස් වී තියෙන විජේ දෙව්කොණ්ඩාගේ කින්ඩම් මූවි එක. ඇක්ෂන් ඩ්‍රාමා තියෙන මූවි එකක්. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් comment කරන් යන්න. ඉතින් තව කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ මේ චිත්‍රපටය පටන් ගන්නේ 1920 අවුරුද්දෙන්. මේ කාලයේ දකුණු ඉන්දියාවේ ගොඩක් ගෝත්‍රික ජන කොට්ටාස ජීවත් වෙනවා. හැබැයි මේ ගෝත්‍රවලින් එක ලොකු ගෝත්‍රයකට ඉංග්‍රීසි හමුදාව පහර දෙනවා. ඊට පස්සේ එතන ලොකු යුද්ධයක් ඇති වෙනවා. මේ යුද්ධයේදී අපට පේනවා මේ ගෝත්‍රික මිනිස්සු ගොඩක් නිර්භීත සහ බලවත් කියලා. ඒත් ඉංග්‍රීසි හමුදාව ළඟ ගොඩාක් සෙබළු ඉන්නවා. ඒ වගේම දියුණු තුවක්කුත් තියෙනවා. ඒ නිසා එයාලා ටිකෙන් ටික ගෝත්‍රිකයන්ව මරලා දානවා. මේ අතරේ ගෝත්‍රිකයෝ තමන්ගේ ගෝත්‍රයේ හැම ගෑනු කෙනෙක්වම සහ ළමයෙක්වම ආරක්ෂිත තැනක හංගනවා. ඉංග්‍රීසි හමුදාවෙන් බේරගන්න. සංඛ්‍යාවෙන් හරිම අඩු වුණත් මේ අය ඉංග්‍රීසි හමුදාවට හොඳට මුහුණ දෙනවා. මේ ගෝත්‍රිකයන්ට නායකයෙක් ඉන්නවා. එයා තමයි ඒ හැමෝටම වඩා බලවත්. එයා තනියම ඉංග්‍රීසි සෙබළුන් ගොඩක් මරලා දානවා. ඒත් අන්තිමට සෙබළුන් ගොඩක් ඉන්න නිසා ඉංග්‍රීසි හමුදාව මේ සටන දිනනවා. ගෝත්‍රය පරාදයි. මේ සටන පරදින්න කලින් අර ගෝත්‍රික නායකයා එයාගේ ඔටුන්න ගලවලා පොඩි ළමයෙක් අතට දෙනවා. ඒක දීලා එයා මෙහෙම කියනවා. අද අපි මේ සටන පෙරදුනා. ඒත් තව අවුරුදු ගානකට පස්සේ අපේ ගෝත්‍රයෙන් ගැලවුම්කාරයෙක් එයි. එයා තමයි අපේ ඉතුරු වෙලා ඉන්න මිනිස්සුන්ගේ ශක්තිය වෙන්නේ. මේක අහලා පොඩි ළමයා නායකයාගෙන් එහෙමත් නැත්නම් රජතුමාගෙන් අහනවා ඒ ගැලවුම්කාරයා ආවහම අපි කොහොමද එයාව අඳුරගන්නේ? රජතුමා උත්තර දෙනවා එයා ආවහම එයා ආවා කියලා ඔයාලා හැමෝටම දැනෙයි. එයා ඔයාලා ඉස්සරහට ආවහම ඔයාලා හැමෝගෙම ඇස් නතර වෙන්නේ එයා ළඟ විතරයි. මේ ටික කියලා රජතුමා ගෝත්‍රයේ ඉතුරු වුණ හැම ගෑනු කෙනෙක්වම සහ ළමයෙක්වම බෝට්ටුවක නගලා එතනින් දුරකට පිටත් කරලා හරිනවා. ඊට පස්සේ ඉංග්‍රීසි හමුදාව ඒ ගෝත්‍රික මිනිස්සුන්ව මරලා යුද්ධය දිනනවා. ඊට පස්සේ කතාව අවුරුදු 70ක් ඉස්සරහට යනවා. ඒ කියන්නේ 1990 අවුරුද්දට. මේ තමයි චිත්‍රපටයේ වර්තමාන කාලය. මෙතනදි තමයි අපිට කතාවේ ප්‍රධාන චරිතය විජේ දෙව්කොණ්ඩා හම්බ වෙන්නේ. චිත්‍රපටයේ එයාගේ නම සූරි. සූරි කියන්නේ පොලිස් දෙපාර්තමේන්තුවේ කොස්තාපල් කෙනෙක්. සූරි උඩින් බැලුවාම ගොඩාක් සංසුන් කෙනෙක් වගේ පෙනුනට ඇතුළතින් එයාට ගොඩාක් ඉක්මනට තරහ යන කෙනෙක්. අපිට සූරිගේ පවුල ගැන දැනගන්න ලැබෙනවා. සූරිගේ තාත්තා මීට අවුරුදු ගානකට කලින් මැරිලා. සූරි එයාගේ අම්මත් එක්ක තමයි ජීවත් වෙන්නේ. සූරිට අයියා කෙනෙකුත් ඉන්නවා. ඒත් එයාගේ අයියා මීට අවුරුදු 18කට කලින් ගෙදර දාලා ගිහින්. ඒ නිසා සූරි ගිය අවුරුදු 18 පුරාවම එයාගේ අයියව හොයනවා. සූරිගේ කතාවේදී අපිට දැනගන්න ලැබෙනවා සූරි එයාගේ අයියයි එහෙම නැත්නම් ශිවා පොඩි කාලේ එයාලගේ තාත්තා හැමදාම හොඳටම බීගෙන ගෙදර ඇවිත් එයාලගේ අම්මට ගොඩක් ගහනවා. මේක සූරිටයි ශිවාටයි දරා ගන්න බැරි වෙනවා. දවසක් සූරිගේ අයියා ශිවාට මේක තවත් බලාගෙන ඉන්න බැරුව හොඳටම තරහ ගිහින් එයාගේ තාත්තව මරලා දානවා. ඒ සිද්ධියෙන් පස්සේ ශිවා ගෙදරින් පැනලා යනවා. පවුලෙන් ගොඩාක් දුරකට යනවා. අන්නේ දවසේ ඉඳන් තමයි සූරි යාගේ අයියා ශිවාව හොයන්නේ. ඒත් සූරි ළඟ ශිවා ගැන කිසිම තොරතුරක් නැහැ. තියෙන්නේ අයියාගේ නමයි පොඩි කාලේ ෆොටෝ එකකුයි විතරයි. ඒකයි එයාට තාම අයියව හොයාගන්න බැරි වෙලා තියෙන්නේ. හැබැයි සූරි මේ අවුරුදු 18ටම උත්සාහය අතෑරලා නැහැ. එයා දිගටම අයියව හොයනවා. මොකද සූරි මේ ලෝකේ වැඩියෙන්ම ආදරේ එයාගේ අයියා ශිවාට. අයියව හොයන එක තමයි එයාගේ ජීවිතයේ එකම අරමුණ.
ඔහොම දවස් ගෙවිලා යද්දි දවසක් නයිදු කියලා ලොකු ඔෆිසර් කෙනෙක් සූරිව හම්බ වෙන්න එනවා. නයිදු දන්නවා සූරි කියන්නේ ඉක්මනට තරහ යන කෙනෙක් කියලා. ඒත් එක්කම නයිදු දන්නවා සූරි කියන්නේ ගොඩාක් දක්ෂ ඕනම වැඩක් හරියට කරන ඔෆිසර් කෙනෙක් කියලාත්. නයිදු සූරිට කියනවා එයාට ඕනි සූරි රහස් ඒජන්ට් කෙනෙක් විදිහට වැඩ කරන්න ඕනි කියලා. තැනකට ගිහින් එහෙ තොරතුරු නයිදුට ගෙනත් දෙන්න ඕනි. ඒත් සූරි මේ වැඩේට බෑ කියනවා. එතකොට නයිදු සූරිට කියනවා ඔයා මේ වැඩේ කරොත් ඔයාට ඔයාගේ අයියව හම්බ වෙන්න පුළුවන්. නයිදු කියනවා එයා සූරිව යවන්න හදන්නේ සූරිගේ අයියා ශිවා ඉන්න තැනටමයි කියලා. අයියා ගැන ඇහුණ ගමන් සූරි වෙන කිසිම දෙයක් ගැන හිතන්නේ නැතුව ඒජන්ට් කෙනෙක් වෙන්න එකඟ වෙනවා. ඊට පස්සේ නයිදු සූරිට විස්තරය කියනවා. මම ඔයාව මෙහෙන් කෙලින්ම ශ්‍රී ලංකාවට යවනවා. එහෙ ගිහින් ඔයා කල්ලියකට එකතු වෙන්න ඕනේ. ඒ කල්ලිය තොරතුරු මට ගෙනත් දෙන්න ඕනේ. ඔයාව යවන කල්ලියේ ලීඩර් තමයි ශිවා. ඒ කියන්නේ ඔයාගේ අයියා. ඒත් එක්කම නයිදු කියනවා කල්ලියට එකතු වෙන්න එක ලේසි නෑ කියලා. ඒත් ඔයාට දැන් අවස්ථාවක් තියෙනවා. ඔයාගේ අයියා ශිවා දැන් ඉන්නේ ශ්‍රී ලංකාවේ සෙන්ට්‍රල් ජේල් එකේ. තව දවස් 3කින් එයා එළියට එනවා. ඒ නිසා ඔයත් ඉක්මනට ජේල් එක ඇතුළට යන්න ඕනේ. එහෙ ගිහින් ඔයාගේ අයියව හොයාගෙන එයා එක්ක කතා කරලා එයා හරහා කල්ලියට එකතු වෙන්න ඕනේ. සූරි කල්ලියේ තොරතුරු දුන්නට පස්සේ නයිදු සූරිගේ අයියා ශිවාට නිදහසේ යන්න දෙනවා. ඊට පස්සේ සූරිටයි ශිවාටයි එකට මේකට පස්සේ නයිදු සූරිට හොඳට ට්‍රේනින් දෙනවා. ජේල් එකේ හැමදේම කියලා දෙනවා. ඊට පස්සේ කොහොම හරි සූරිවත් ශ්‍රී ලංකාවේ සෙන්ට්‍රල් ජේල් එකට දානවා. කාටල් කල්ලිය සහ දිවිදූපත. දැන් කතාව ශ්‍රී ලංකාවට යනවා. මෙතනදී අපිට ශිවාගේ කල්ලිය ගැන දැනගන්න ලැබෙනවා. ශ්‍රී ලංකාවේ ජැෆ්නවල කල්ලියක් ඉන්නවා. එයාලා රත්තරන් හොරෙන් ගෙන්වන එක තමයි කරන්නේ. මේ කල්ලියට කියන්නේ කාටෙල් කියලා. මේ කාටෙල් එකේ ඉන්න හැමෝම ගොඩක් බලවත්. එයාලට ලෝකෙ පුරාම සම්බන්ධකම් තියෙනවා. ජැෆ්නවල ඉන්න මේ කාටෙල් එකට හොංකොං වලින් රත්තරන් එනවා. එයාලා ඒ රත්තරන් නීති විරෝධී විදිහට ඉන්දියාවට ගෙනියනවා. ඒත් එක්කම අපිට ශ්‍රී ලංකා ළඟම තියෙන දූපතක් ගැන දැනගන්න ලැබෙනවා. මේ දූපත ජැෆ්නවල ඉඳන් කිලෝමීටර් 2ක් විතර දුරයි. මේ දූපතේ නම දිවි අයිලන්ඩ්. මේ දිවි අයිලන්ඩ් එකේ ජීවත් වෙන්නේ අර 1920 දී ඉංග්‍රීසි හමුදාව පහර දීපු ගෝත්‍රයේ ඉතුරු වුණ අය. ඔයාලට මතක ඇති ඒ ගෝත්‍රයේ රජතුමා මැරෙන්න කලින් ගෑනු අයවයි ළමයින්වයි බෝට්ටුවක යවුවා. ඒ බෝට්ටුව ඇවිත් තියෙන්නේ ශ්‍රී ලංකාවට. ඒත් ශ්‍රී ලංකාවේ එයාලට ඉන්න දීලා නෑ. අන්තිමට ඒ අය මේ දිවි අයිලන්ඩ් එකේ ජීවත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. එදා ඉඳන් මේක තමයි එයාලගේ ගම. හැබැයි මේ දිවි අයිලන්ඩ් එක ගොඩක් දුරට පාලනය කරන්නේ කාටල් කල්ලිය. එයාලා මේ දූපතට නීති දාලා තියෙනවා. එක නීතියක් තමයි මේ දූපතේ ඉන්න කිසිම ගෑනු කෙනෙක්ට දූපතෙන් එළියට යන්න බෑ. එළියට යන්න අයිතිය තියෙන පිරිමින්ට විතරයි. කාටෙල් කල්ලිය හොංකොං වලින් ගේන රත්තරන් කෙලින්ම ශ්‍රී ලංකාවට ගේන්නේ නෑ. මුලින්ම ඒ රත්තරන් ගේන්නේ මේ දිවි අයිලන්ඩ් එකට. ඊට පස්සේ තමයි ටිකෙන් ටික ශ්‍රී ලංකාවට ගෙනියන්නේ. ශිවාගේ ජීවිතය. සූරිගේ අයියා ශිවා කියන්නේත් කාටල් කල්ලියේ ගොඩාක් වැදගත් සමාජිකයෙක්. දිවි අයිලන්ඩ් එකට ගේන රත්තරන් බඩුවල සම්පූර්ණ වගකීම තියෙන ශිවාට. ඒත් එක්කම ශිවාට දිවි අයිලන්ඩ් එකේ මිනිස්සු එක්ක ගොඩාක් හොඳ සම්බන්ධයක් තියෙනවා. එයා ඒ ගෝත්‍රික මිනිස්සුන්ට සලකන්නේ එයාගේම පවුලේ අයට වගේ. ඒ දූපතේ මිනිස්සුත් ශිවාට ගොඩාක් ආදරේ. ශිවාටත් එයාගේම කියලා පවුලක් ඉන්නවා. බිරිඳකුයි පොඩි පුතෙකුයි ඉන්නවා. ඔයාලා දන්නවද? ශිවා එයාගේ පුතාට දාලා තියෙන්නේ සූරි කියලා. ඒ තරමට ශිවා එයාගේ මල්ලි සූරිට ආදරේ. එයා හැමදාම මල්ලිව මතක් කරලා අඬනවා. මල්ලිගේ නම හැම වෙලේම ඇහෙන්න ඕන නිසා තමයි එයා පුතාටත් සූරි කියලා නම දාලා තියෙන්නේ.
ඔෆිසර් නයිදු සූරිව මෙහාට එවලා තියෙන්නේ එයාට ආරංචියක් ඇවිත් තියෙනවා තව ටික දවසකින් හොංකොං වලින් ගොඩාක් ලොකු රත්තරන් තොගයක් දිවි අයිලන්ඩ් එකට එනවා කියලා. නයිදුට ඕනේ මේ නීති විරෝධී රත්තරන් තොගය නවත්තන්න. ඒකට තොරතුරු ගන්න තමයි එයා සූරිව එව්වේ. දැන් කතාව ආයෙත් ජේල් එකට යනවා. සූරි සාර්ථකව ශ්‍රී ලංකාවේ සෙන්ට්‍රල් ජේල් එකට ඇවිත්. ඒත් ජේල් එකේ දහස් ගාණක් හිරකාරයෝ ඉන්නවා. මේ අය අතරින් අයියව හොයාගන්න එක සූරිට කරන්න බැරි දෙයක් වගේ පේන්නේ. ඒත් සූරි ප්ලෑන් එකක් ගහනවා. එයා ටිකෙන් ටික ජේල් එකේ ඉන්න අය එක්ක රණ්ඩු වෙන්න පටන් ගන්නවා. මුල් රණ්ඩු කීපෙන්ම සූරි හැමෝටම ගහනවා. අන්තිමට ගොඩක් අය එකතු වෙලා ශිවාව එතනට ගෙන්නනවා. ඊට පස්සේ සූරි ශිවයි අතර ලොකු ෆයිට් එකක් යනවා. ශිවා එක්ක ෆයිට් කරන ගමන් සූරි අඳුර ගන්නවා මේ ඉන්නේ එයාගේම අයියා ශිවා කියලා. අවුරුදු 18කට පස්සේ අයියව දැකලා සූරිට ගොඩාක් සතුටුයි. ඒත් සූරිව අඳුරගන්නේ නැති ශිවා කිසිම අනුකම්පාවක් නැතුව සූරිට ගහනවා. ගහලා සූරිගේ බෙල්ල මිරිකන්න ගන්නවා. හරියටම ඒ වෙලාවේ සූරි ශිවාට මෙහෙම කියනවා. දැම්ම මාව මරලා දාපන්. මොකද උඹ මාව පණ පිටින් තිබ්බොත් ඊට පස්සේ මම උඹව මරනවා. සූරිගේ කටින් එයා පොඩි කාලේ මල්ලි සූරි එක්ක සෙල්ලම් කරද්දි මල්ලි හැමතිස්සෙම ওই කතාව කියනවා. ඒක ඇහුණ ගමන් ශිවා අඳුර ගන්නවා මේ එයාගේ මල්ලි සූරි කියලා. ශිවා සූරිව අතාරිනවා. ඊට පස්සේ අනිත් හිරකාරයෝ සූරිට ගහන්න එද්දි ශිවා ඒ හැමෝමම නවත්තනවා. ශිවා හැමෝටම කියනවා මේ ඉන්නේ එයාගේ මල්ලි අවුරුදු ගානකට පස්සේ හම්බ වුණේ කියලා. ඊට පස්සේ අයියයි මල්ලි දෙන්නම ගොඩාක් සතුටු වෙනවා. එයාලා ගොඩාක් දේවල් කතා කරනවා. එතනදි තමයි සූරි දැනගන්නේ ශිවා බැඳලා එයාට පුතෙකුත් ඉන්නවා. ඒ පුතාගේ නම සූරි කියලා. ඒත් සූරි මෙතනදී ශිවාට එක බොරුවක් කියනවා. එයා කියනවා අම්මා මැරුණා කියලා. ඇත්තටම එයාලගේ අම්මා තාම ජීවතුන් අතර. සූරි එහෙම කියන්නේ එයා තනි වෙලා කියලා ශිවාට අඟවලා ශිවා එක්කම යන්න ඕනේ නිසා. ඊට පස්සේ ශිවා කියනවා එයාට හෙට ඇප ලැබෙනවා කියලා. ඒත් එක්කම එයා සූරිට ඇඩ්‍රස් එකක් දීලා කියනවා සූරිට ඇප ලැබුණු ගමන් ඒ ඇඩ්‍රස් එකට එන්න කියලා. පහුවදාම ශිවා ජේල් එකෙන් එළියට ඇවිත් ඉක්මනට සූරිටත් ඇප අරන් දෙනවා. සූරිත් ජේල් එකෙන් එළියට ඇවිත් කෙලින්ම අයියා දීපු ඇඩ්‍රස් එකට යනවා. කාටල් නායකයෝ එතනදී සූරි දැනගන්නවා එයාගේ අයියා ඉන්නේ ශ්‍රී ලංකාවේ නෙවෙයි කිලෝමීටර් 2ක් දුරින් තියෙන දිවි අයිලන්ඩ් එකේ කියලා. සූරිවත් දැන් එහෙට එක්කන් යනවා. යන අතරේ සූරි හැමදේ ගැනම හොඳට බලනවා. තොරතුරු එකතු කරනවා. සූරි දැනගන්නවා මේ කාටල් කල්ලියට තමයි එයාගේ අයියා ශිවා වැඩ කරන්න කියලා. ඒත් මේ මුළු කාටල් එකේම ලොකුම නායකයාගේ නම ඔඩුප්පන්. ඔඩුප්පන් කියන්නේ ගොඩාක් බලවත් භයානක මිනිස්සෙක්. ඔඩුප්පන්ට පුත්තු දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් හොංකොං වල ඉඳන් රත්තරන් වල වැඩ බලනවා. අනිත් කෙනා මෙහි වැඩ බලනවා. එයාගේ නම මුරුගන්. අපිට දැනගන්න ලැබෙනවා මේ මුරුගන් කියන්නේ එයාගේ තාත්තා ඔඩුප්පන්ටත් ඒ වගේම මුරුගන් දිවි අයිලන්ඩ් එකේ මිනිස්සුන්ට ගොඩාක් වෛර කරනවා. එයා හැමතිස්සෙම බලන්නේ ඒ දූපතේ මිනිස්සු ඔක්කොම මරලා දාන්න අවස්ථාවක් එනකල්. ගැලවුම් කාර්යය. ඊට පස්සේ සූරි දිවි අයිලන්ඩ් එකට යනවා. එහිදී සූරිට බයිරාගි බබා කියලා වයසක කෙනෙක් හම්බ වෙනවා. ඇත්තටම මේ බයිරාගි බබා කියන්නේ අර අවුරුදු 70කට කලින් ගෝත්‍රයේ රජතුමා ඔටුන්න දුන්නු පොඩි ළමයා. රජතුමා එදා කිව්වේ දවසක ගැලවුම්කාරයෙක් එයි කියලා. ඉතින් ඒ ගැලවුම්කාරයව අඳුරගන්න පුළුවන් එකම කෙනා මේ බයිරාගි බබා විතරයි. සූරි දූපතේ එයාගේ අයියා එක්ක ජීවත් වෙන්න පටන් ගන්නවා. මේ අතරේ අපිට ජැෆ්නාවල ඉන්න ඩොක්ටර් අනුව ආයෙත් පෙන්නනවා. ටික වෙලාවකින් අපිට හෙළි වෙනවා ඩොක්ටර් අනුව කියන්නේ නයිදු එවපු තවත් ඒජන්ට් කෙනෙක් කියලා. එයා මෙහි ඉන්නේ සූරිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. සූරි දිවි අයිලන්ඩ් එකේ ඉඳන් හොයාගන්න හැම තොරතුරක්ම ඩොක්ටර් අනුවට දෙනවා. ඩොක්ටර් අනු ඒ තොරතුරු නයිදුට යවනවා.
එයාලා තේරුම් ගන්නවා එයාලා අතර ඉන්න කවුරු හරි පාවා දෙන්නේ මේ තොරතුර නාවික හමුදාවට දීලා තියෙනවා කියලා. කාටල් එකේ මීටින් එකේදී හැමෝම මේක කතා කර කර ඉද්දී සූරි එකපාරටම කියනවා මා ළඟ ප්ලෑන් එකක් තියෙනවා. අපි නාවික හමුදාවේ කඳවුරට පැනලා අපේ රත්තරන් ටික ආපහු ගමු. මේ ප්ලෑන් එකට හැමෝම කැමති වෙනවා. ඒත් සූරි එක කොන්දේසියක් දානවා. මම රත්තරන් ටික ආපහු ගෙනාවොත් ඔයාලා මගේ ඉල්ලීම ඉටු කරන්න ඕනේ. සූරි දන්නවා දෙවි අයිලන්ඩ් එකේ ගෑනු අයට දූපතෙන් එළියට යන්න බෑ කියලා. මෑතකදී දූපතේ ගෑනු කෙනෙක්ට ළමයෙක් හම්බුණා. ඒ ළමයාව ඉස්පිරිතාලෙට ගෙනිච්චා. ඒත් ඒ ළමයාගේ අම්මා තාම දූපතේ. එයාට එයාගේ දරුවව බලන්න ඕනේ. මම රත්තරන් ගෙනාවොත් ඒ අම්මට දූපතෙන් එළියට ගිහින් එයාගේ දරුවව බලලා එන්න අවසර දෙන්න ඕනි. ඔඩුප්පන් ඇතුළු කාටල් එකේ අය මේකට එකඟ වෙනවා. ඒත් මේක අහලා ඔඩුප්පන්ගේ පුතා මුරුගන් ගොඩාක් කීර්ති ගන්නවා. මොකද එයා දූපතේ මිනිස්සුන්ට වෛර කරනවා. ඒත් තාත්තා ඉස්සරහා එයාට මුකුත් කරගන්න බෑ. කොල්ලේ සහ කෝඩ් වර්ඩ් එක. ඊට පස්සේ සූරි ශිවයි අනිත් අය එකතු වෙලා නාවික හමුදාවේ කඳවුර ගැන හොයලා බලනවා. එයාලා දැනගන්නවා තව ටික දවසකින් නාවික හමුදාව මේ රත්තරන් ටික වෙන තැනකට ගෙනියනවා කියලා. හරියටම රත්තරන් ගෙනියන දවසේ සූරි එයාගේ සෙට් එකයි නාවික හමුදාවේ යුනිෆෝම් මැදගෙන රත්තරන් ගෙනියන ට්‍රක් එකට පහර දීලා ඒක පැහැර ගන්නවා. එයාලා රත්තරන් ට්‍රක් එක අරන් ආපහු එද්දී පාලමක් උඩදී හමුදාවේ චෙක් පොයින්ට් එකක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් එතන චෙක් කරන්නේ ඒත් අද විතරක් චෙක් කරනවා. මේක දැකලා ශිවා හැමෝටම කියනවා ට්‍රක් එක දාලා පැනලා දුවන්න. ඒත් සූරි බෑ කියනවා. මම කොහොම හරි මේ ට්‍රක් එක අරන් යනවා. සූරි ට්‍රක් එක වේගයෙන් පදවගෙන ගිහින් චෙක් පොයින්ට් එක කඩාගෙන යනවා. එතකොට හමුදාවෙන් ට්‍රක් එකට වෙඩි තියනවා. දැන් බේරෙන්න විදිහක් නෑ කියලා තේරුණාම සූරි ශිවයි හමුදාවට බාර වෙනවා. ඒත් සූරිට මතක් වෙනවා ඔෆිසර් නයිදු කියපු දෙයක්. කවදා හරි ශ්‍රී ලංකාවේ හමුදාවට හරි නාවික හමුදාවට හරි අහු වුණොත් එයාලට කියලා මේ නම්බරයට කෝල් එකක් කරන් වයිට් සෑන්ඩ් කියලා කෝඩ් වර්ඩ් එක කියන්න. සූරි ඒ විදිහටම හමුදාවට කියලා ඒ නම්බරයට කෝල් එකක් කරන් වයිට් සෑන්ඩ් කියලා කියනවා. ඒක කිව්ව ගමන් හමුදාවේ අය සූරිවයි ශිවාවයි රත්තරන් ට්‍රක් එකත් එක්කම යන්න අරිනවා. ශිවාගේ සැකය සහ මුරුගන්ගේ කෝපය. මේ සිද්ධිය දැකලා ශිවා පුදුම වෙනවා. එයා ඒ වෙලේම තේරුම් ගන්නවා එයාගේ මල්ලි සූරි කියන්නේ ඉන්දියාවෙන් ආපු ඒජන්ට් කෙනෙක් කියලා. කොහොම හරි එයාලා රත්තරන් ටික කාටල් එකට ගෙනත් දෙනවා. හැමෝම සතුටින්. ඒ වගේම පොරොන්දු විදිහටම දිවි අයිලන්ඩ් එකේ අර අම්මට එයාගේ දරුවව බලන්න යන්න අවසර දෙනවා. දූපතේ මිනිස්සුත් ගොඩාක් සතුටු වෙනවා. මොකද අවුරුදු ගානකට පස්සේ දූපතේ ගෑනු කෙනෙක් එළියට ගියේ. ඒත් ශිවා කෙනින්ම සූරි ළඟට ගිහිල්ලා කතා කරනවා. උඹ ඉන්දියන් ඒජන්ට් කෙනෙක්. ඉක්මනට මෙහෙම ඵලයන්. කාටල් එකට විශේෂයෙන්ම මුරුගන්ට මේක දැනගන්න ලැබුණොත් උඹව මරලා දායි. සූරි යන්න බෑ කියනවා. මම ආවේ තනියම යන්න නෙවෙයි. මම ආවේ අයියව එක්කන් යන්න. මම යන්නේ අයියයි නෑනයි බෑනයි එක්ක. මේ අතරේ ශිවාගේ හොඳම යාළුවෙක් වෙන සිංහා වෙන මිනිස්සෙක්ට ගහනවා. එතකොට තමයි දැනගන්නේ නාවික හමුදාවට රත්තරන් ගැන තොරතුරු දීලා තියෙන්නේ මේ මිනිසයා කියලා. ඊට කලින් සිංහා සැක කරලා තියෙන්නේ සූරිව. අනෙක් පැත්තෙන් දිවි අයිලන්ඩ් එකේ ගෑනු කෙනෙක්ට එළියට යන්න දුන්න එකට මුරුගන් ඉන්නේ පිස්සුවෙන් වගේ. එයා කෙලින්ම ගිහින් එයාගේම තාත්තා ඔඩුප්පාන්ව මරලා දානවා. දූපතේ මිනිස්සුන්ට උදව් කරනවා කියලා. ඊට පස්සේ මුරුගන් කාටල් එකේ නායකයා වෙනවා. ඔෆිසර් නයිදු ආයෙත් සූරිව හම්බ වෙනවා. නයිදු ඉන්නේ සූරි එක ගොඩක් තරහෙන්. මොකද සූරි නීති කඩලා. ඒ නිසා ඉන්දියා ශ්‍රී ලංකා සබඳතාවලට ප්‍රශ්නයක් වෙලා. නයිදු සූරිට තර්ජනය කරනවා. ඊළඟට එන ලොකු රත්තරන් තොගේ ගැන විස්තර ඔයාගේ අයියා ශිවා දන්නවා. ඒ විස්තර මට ගෙනත් දියන්. නැත්තම් මම දිව්‍ය අයිලන්ඩ් එකේ මිනිස්සුන්ට කියනවා පාවා දෙන්න ශිවා කියලා. එතකොට එයාලම උඹේ අයියව මරයි.
සූරි දුවගෙන ශිවා ළඟට ගිහින් මේ හැමදේම කියනවා. අයියේ විස්තරේ දෙන්න. අපි දෙන්නට මෙහෙන් පැනලා යන්න පුළුවන්. ඒත් ශිවා බෑ කියනවා. දැන් සිංහා ඉන්දියාවට ගිහින් තියෙන උඹ ගැන හොයන්න. එයා ඇත්ත දැනගෙන ආපහු ආවහම උඹව හැමෝම එකතු වෙලා මරයි. උඹ මෙහෙන් ඵලයන්. එතකොට සූරි ශිවාව නවත්ත ගන්න අන්තිම දේත් කියනවා. අයියේ අම්මා මැරිලා නෑ. අම්මා තාම ජීවතුන් අතර. මේ බොරුව ඇහුවාම ශිවාට තවත් තරහ ගිහින් සූරියට යන්න කියනවා. ඊට පස්සේ සූරි ડોක්ටර් අනුව හම්බ වෙන්න යනවා. එතනදී ડોක්ටර් අනු කියනවා ඔයාගේ අයියා ශිවා කියන්නේ රාක්ෂයෙක්. එයා තමන්ගේම තාත්තව මැරුවා කියලා. එතකොට සූරි ඇත්තම කතාව කියනවා. මගේ අයියා රාක්ෂයෙක් නෙවෙයි. එයා හොඳ මිනිස්සෙක්. තාත්තව මැරුවේ එයා නෙවෙයි මම. මට දරා ගන්න බැරුව මම තාත්තව මැරුවා. ඒත් මගේ අයියා ශිවා මාවයි අම්මවයි බේරගන්න ඒ පව එයා පිට දාගෙන ගෙදරින් පැනලා ගියා. එයා පොඩි කාලේ ඉඳන්ම මට ආදරෙයි. ශිවාගේ අවසානය. ඒ වෙලාවෙම ඔෆිස් නයිදු තවත් කෙනෙක්ව හම්බ වෙනවා. ඒ තමයි මුරුගන්ගේ දකුණු අත වගේ ඉන්න සෙල්වා. ඇත්තටම සෙල්වා කියන්නේත් නයිදුගේ ඒජන්ට් කෙනෙක්. නයිදු සෙල්වට කියනවා අර චෙක් පොයින්ට් එකේදී වයිට් සෑන්ඩ් කෝඩ් වර්ඩ් එක කියලා සූරි ශිවයි බේරුණ කතාව මුරුගන්ට කියන්න කියලා. සෙල්වා ඒක මුරුගන්ට කිව්වහම මුරුගන් තේරුම් ගන්නවා සූරි හරි ශිවා හරි ඒජන්ට් කෙනෙක් කියලා. මුරුගන් කාටල් එකේ හැමෝටම රෑ කෑමකට එන්න කියනවා. ශිවාත් එතනට එනවා. මුරුගන් ශිවාගෙන් කෙලින්ම අහනවා පාවා දෙන්න කවුද? උඹද උඹේ මල්ලිද? සූරිව බේරගන්න ඕන නිසා ශිවා ඒ පව තමන් පිට දාගන්නවා. පාවා දෙන්න මම. ඒක ඇහුණ ගමන් මුරුගන් කාටල් එකේ අනිත් අයටත් කියනවා ශිවා පාවා දෙන්නෙක්. එයා ජීවත් වෙන්නේ දිව්‍ය අයිලන්ඩ් එකේ. ඒ කියන්නේ දූපතේ ඉන්න හැම එකාමත් පාවා දෙන්නෝ. අපි ශිවාවයි දූපතේ ඉන්න හැම එකාවමයි මරලා දාමු. මුරුගනුයි කාටල් එකේ සෙට් එක එකතු වෙලා එතනම ශිවාව මරලා දානවා. ගැලවුම් කාර්යයේ උපත. ඊට පස්සේ මුරුගන් සහ කල්ලිය දිව්‍ය අයිලන්ඩ් එකට පැනලා එහි ඉන්න මිනිස්සුන්ව මරන්න ගන්නවා. එයාලා ශිවාගේ බිරිඳවත් මරනවා. ශිවාගේ පුතා පොඩි සූරි බේරෙනවා. ડોක්ටර් අනු මේක සූරිට කියනවා. සූරිත් දුවගෙන දූපතට එනවා. එයා දකිනවා හැමතැනම මලමිනි. එයා තමන්ගේ අයියා ශිවාගේ මල සිරුර ඉස්සරහා කඩාගෙන වැටෙනවා. සූරිට එන තරහට එයා ළඟ තිබ්බ ලොකු බෝට්ටුවක ලණුව අල්ලලා ඒ මුළු බෝට්ටුවම තනියම ගොඩට අදිනවා. මේක දකින දූපතේ ඉතුරු වෙලා ඉන්න මිනිස්සුයි බෛරාගි බබයි පුදුම වෙලා සූරි දිහාම බලාගෙන ඉන්නවා. බෛරාගි බබා තේරුම් ගන්නවා ගැලවුම්කාරයා මෙයා තමයි කියලා. අර පරණ රජතුමා කියපු කෙනා. දූපතේ ඉතුරුන මිනිස්සු සූරි වටේ එකතු වෙනවා. සූරිව එයාලගේ නායකයා කරගන්නවා. හැමෝම ආයුධ අරගෙන මුරුගන්ගේ තැනට පහර දෙනවා. එතනදී සූරි මුරුගන්ව මරලා දාලා එයාගේ අයියා ශිවාගේ මරණය පලිය ගන්නවා. දූපතේ මිනිස්සු සූරිව එයාලගේ ගැලවුම්කාරයා විදිහට පිළිගන්නවා. බෛරාගි බබා අර පරණ රජතුමාගේ ඔටුන්න සූරිගේ ඔළුවට පලන්දවනවා. චිත්‍රපටිය මෙතනින් ඉවර වෙනවා. ඒත් ප්‍රශ්න ගොඩාක් ඉතුරු කරලා. සූරි ගැන හොයන්න ඉන්දියාවට ගිය සිංහා ආපහු ආවහම මොකද වෙන්නේ? සූරි තමයි ඇත්තම ඒජන්ට් කියලා දැනගත්තාම දූපතේ මිනිස්සු සූරිට මොනවා කරයිද? ඔඩුප්පන්ගේ අනිත් පුතා හොංකොං වල ඉන්නවා. එයා තාත්තගේ මල්ලිගේ මරණය පලිය ගන්න ආපහු වෙයි. එතකොට මොකද වෙන්නේ? ડોක්ටර් අනු එයා දැනගෙන හිටියා ශිවාව මරනවා කියලා. ඒත් එයා එක සූරිට කිව්වේ නෑ. මේක සූරිට දැනගන්න ලැබුණොත් මේ ප්‍රශ්න ඔක්කොම එක තමයි මේ චිත්‍රපටය ඉවර වෙන්නේ. ඒ කියන්නේ මේකේ දෙවෙනි කොටසකුත් එනවා. ඒකෙදි අපිට මේ ප්‍රශ්න වලට උත්තර හම්බ වෙයි. ඉස්සරහට වෙන දේ ගැනත් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා මේ කතාවට කැමතිද? වීඩියෝ එක කොහොමද? කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් කරන්න. channel එක subscribe කරලා bell icon එකත් ඔබන්න. මම තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින්
ඔයාලව හම්බ වෙන්නම්. එතකම් ගුඩ් බයි.